No point, no point. කොච්චර කතා කරත් මේ ප්‍රශ්නේ ඉවරයක් වෙන්නේ නැහැ. ඉතින් එහෙම කියන්න එපා. ඉතින් මේකට මොකක් හරි තියෙන්න එපා. අපි කතා කරලා බලමු මොකද කරන්න පුළුවන් කියලා ඉතින්. Ground personnel, please leave the aircraft now. Thank you. මට මේ යන්න යන ගමනවත් නිදහසේ යන්න නෑනේ. ඇයි මේ කතා ඇදලා ගන්නෙ? ඉතින් ඇදලා ගන්න කියන්නේ හරිද, මම ඔච්චර දෙයක් හිතලා කිව්වා නෙවෙයි. ඉතින් ඔයා ආයේ එනකන් ඉන්නත් බෑනේ ඉතින් මේක කතා කරගන්න. ඔය කවද්ද එන්නේ? ඔයා කවද්ද ආපහු එන්නේ? මට ඒක හරියටම කියන්න බෑ. ඉතින් එහෙම කියලා හරියන්නේ නෑනේ. ඔය ගිහිල්ලා එනකොට ඔක්කොම වෙලා තියෙන්නේ ඉතින්. කමක් නෑ ඉතින් ඒක මොකක් හරි හොඳකට වෙන්න පුළුවන් නේ. ඔයා කොහොමද හරියටම කියන්නේ හොඳකටම කියලා? අයියෝ මට ඔයාට උත්තර දෙන්න බෑ සිරිල්. අපි මේ කතාව මෙතනින් නවත්තමු. පద్මා, ඔයා හැමතිස්සෙම මේ ප්‍රශ්න වලින් පැනලා යන්න බෑනේ. හරි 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 මම ඔයා දැන් ඔය යන ගමන ගිහිල්ලා එන්න ඔය. හරි අපි පස්සේ බලමු මොකද කරන්න කියලා..